ඌව පළාත් සභා ගිණුමේ රුපියල් මිලියන 550කට ආසන්න මුදල් ප්‍රමාණයක් ප්‍රධාන අමාත්‍යවරයාගේ සිතැඟි පරිදි වෙනත් ගෙවීම් සිදු කිරීම සඳහා නියෝග කර තිබීමෙන් ඉදිරියේදී පළාත් සභාව තුළ බරපතල ගැටලු සත්‍යක් මතුවෙනවා. මහමැතිවරයා අයවැය පරාජ වීමේ අවදානමට ලක්ව තිබෙනවා. එබැවින් මන්ත්‍රීවරුන්ට ඉදිරි මාසයේදී ඉතාලි සංචාරයක් ලබා දී ඔවුන් සතුටු කිරීමට ඔහු සූදානම් වෙනවා. මම එකක් කියනවා ඉතාලි සංචාරයට වියදම් කරන්නේ පළාත් සභාවේ සල්ලි නෙවෙයි. පාරවල් හදපු අයට කොන්ත්‍රාත් දීපු අයගේ සල්ලි ඉක්මනින් දීලා ඒකෙන් ගාණක් අරගෙන ඉතාලියෙන් දෙනවා. ඒකට තමයි මේ සල්ලි ටික නිදහස් කරගන්න හදන්නේ. මේකට පළාත් සභාව නිලධාරීන් බාධා කරනවා. 2016 11 මාසේ 22 දින ඌව පළාත් ප්‍රධාන අමාත්‍යවරයාගේ ඉල්ලීමක් මත ඌව පළාත් සභාවේ කරු ආණ්ඩුකාර තුමා විසින් කිසිදු විනය පරීක්ෂණයක් නොපවත්වා නියෝජ්‍ය ප්‍රධාන ලේකම් මූල්‍ය එමත් අනතුරෙන් පහළ තනතුර පත් කර තිබෙනවා. ඔබතුමාගේ ප්‍රියතම අමාත්‍යවරයෙක් මහමැතිවරයා මට අඟහරු වෙන වාද වෙනකන් කල් දෙන්න ගරු කතා නැහැ. ලබන අඟහරු ආද ඔබතුමා බලාපොරොත්තු වෙනවා. ප්‍රශ්නෙට වඩා උත්තරේ කෙටි වෙයි. නෑ පිළිතුරු ලබා දෙන්න. මම පිළිතුරු ලබා දෙන්න කතා නැහැ. හැබැයි ප්‍රශ්නෙකට වඩා දේශනයක් වගේ වෙයි. නෑ ගමන් නෑ සම්පූර්ණ පිළිතුරු ලබා දෙන්න. මේ අතර ඌව පළාත් ප්‍රධාන අමාත්‍ය චාමර සම්පත් දසනායක මහතා අද සෙවනගල පැවති උත්සවයකදී සඳහන් කළේ පළාත් ප්‍රතිපාදන නොදෙන්නේ නම් පළාත් සභාවේ ස්ථිර තැන්පතු ලබා ගැනීමට සිදුවන බවයි. අපි විදේශ රටවල් වල යන්න අපිට ආසාවක් නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මං හිතන්නේ රට යන්නේ ඍදි බලේ. ඒගොල්ලෝ යනවා එනවා ඒගොල්ලන්ට වියදම් නැහැ. ඒගොල්ලෝ ඍදි බලේ ඍදියෙන් තමයි රට යන්නේ. පළාත් සභා මන්ත්‍රීවරු රට යනකොට තමයි සල්ලි දීලා යනවා කියලා ඒගොල්ලෝ කියන්නේ. මේකේ වැඩි වෙලා තියෙන්නේ පළාත් සභාවට වෙන විදියක් පාර්ලිමේන්තුවට වෙන විදියකට තමයි දැන් වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. මුදල් ඇමතුමා පළාත් සභාවේ මුදල් එවලා තියෙන්නේ 130යි. අපි 100ක වැඩ කරොත් රුපියල් 30යි එවලා තියෙන්නේ. ඉතින් අපි කොහොමද ඒ කරන වැඩවල බිල් ගෙවන්නේ? ඒ ඇස්සේ අපේ මුදල් ඇමතුමා එදා ජනාධිපතිතුමාගේ රැස්වීමේදී මට කියනවා පළාත් සභාවල සල්ලි account වල දාගෙන ඉන්නවා මම අපේ මුදල් ලේකම් ගෙනල්ලා ගුවන් පිට් බිපෝසල් සීට් වල ඒවා දෙයිලා මේවා ඉවර කරන්න ගුවම එතුමිය කියනවා පිට් බිපෝසල් සීට් වල ඒවා වියදම් කරන්න බෑ කියලා. ඉතින් මම ඒක කිව්වම එතුමිය ගන්නේ නැහැ. මුදල් ලේකම් තුමිය මාරු කරාම අද පාර්ලිමේන්තුවේ අනුර කුමාර ප්‍රශ්නානවලු කොහොමද මුදල් ලේකම් මාරු කරේ මහා ඇමතිලා මේ මුදල් අරන් වියදම් කරන්න හදනවා කියලා නොයකුත් ප්‍රශ්න අහනවා. ඉතින් මට එහෙම නම් තියෙන්නේ අර අනුර කුමාරගේ අනෝනගේ සල්ලි දෙනවනා පළාත් සභාවට මට බිල් ටික ගෙවලා දාන්න පුළුවන්. මට ඉතින් එහෙම දෙන්නේ නැති හින්දා මම ගිනුම් වල සල්ලි මට ගන්න වෙනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පිහිටුවීමට ක්‍රියා කළ බැසිල් රාජපක්ෂ මහතා සහ එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායමක් රහසිගත සාකච්ඡාවක් පවත්වා ඇති බව අමාත්‍ය ඩිලන් පෙරේරා මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අනාවරණ කළා. අමාත්‍යවරයා පැවසුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දෙකඩ කරමින් පළාත් පාලන ඡන්දය පැවැත්වීම පිළිබඳව ඒදී සාකච්ඡාවට ගෙන ඇති බවට තොරතුරු ලැබී ඇති බවයි. මට දැන් වෙනකොට ආරංචියක් ලැබුණා. බැසිල් රාජපක්ෂ මැතිතුමා එක්සත් ජාතික පක්ෂයේ පිරිසක සාකච්ඡා කරලා තිබෙනවා පළාත් පාලන ඡන්දය පිළිබඳව බෝම්බයක් පත්තු කරන්න. දේශපාලන බෝම්බයක්. ඒ පිළිබඳව මට විස්තර තියෙනවා, සාකච්ඡා කරපු තැන් තියෙනවා. බැසිල් රාජපක්ෂ මැතිතුමා ශ්‍රී ලංකා නිදහස බෙදන්න කටයුතු කරන නිසාම ඒ පිරිස එතුමාට පොරොන්දු වෙලා තියෙන ඕටර්ෂිප් එක ළඟ තිබෙන නිවසකදී පළාත් පාලන මැතිවරණ ක්‍රමය පිළිබඳව මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන නිවන තත්ත්වයකට මැතිවරණ අරගෙන යනවා. ඒ පිළිබඳව විස්තර श्रीलंकाधि ප්‍රශ්න කිව්වා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හැටියට ලාභ ලබන ආයතන කිසිවක් පෞද්ගලීකරණයට විරුද්ධයි. හැබැයි ලාභ නොලබන සමහර ආයතන අපි හිතනවා රාජභාගයේ තියාගෙන පබ්ලික් ප්‍රයිවට් පාර්ට්නර්ෂිප් එකක් යන්නේ හොඳයි කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපි ලාභ ලබන ආයතන පෞද්ගලීකරණය කරන්න දෙන්නේ නැහැ. අනිත් එක මේ අයවැය තුල තියෙන සමහර යෝජනා ක්‍රියාත්මක කරන්න බෑ වෙනම අනපනක් ගේන්න නැතුව. උදාහරණයක් හැටියට ට්‍රැෆික් දඩ මුදල් අපි පක්ෂයක් හැටියට ඉන්නේ නම් ඒ දඩ මුදල් සම්බන්ධයෙන් නීතිය කඩනවා නම් දඩ ගහන්න ඕනේ කියන තැන. ඒකේ දෙකක් නැහැ. අර දෙකක් වලට එහෙම යන්න බෑ මේ අපි කාරුණික නැහැ. निर्देश हयम अभी मुकदा श्रीलंका मध्यम कारक सभा हयन तुना
ඉතුරුතර දෙන්න දෙමු තමයි අපි ශ්‍රී ලංකන් දෙපාර්ශ්ව මැදම කරන්නේ අයින් කරයි. ගීතපතිතුමා විසින් හදනතුමාට කෝප්පාරතා සම්බන්ධයෙන් යම් නිර්දේශයක් ඉදිරිපත් කළේ ඒ සම්බන්ධව ඔතුමාට දැනුවත්ද? සර් ඊයේ දැනගන්න ලැබුණා එහෙම එකක් ඉදිරිපත් කළා කියනවා කියලා. මේ පැහැදිලිවම කියන්න ඕනේ නීතිපතිතුමාට මේක අරිනොකරම අපි කිව්වා ලෝකයේ කිසිම රටක කෝප්පාරතාවට දඬුවම් දෙන්න බෑ. නීතිපතිතුමාගෙන් ලැබිලා තියෙන ප්‍රතිචාරය පිළිබඳව තියෙන ආරංචි දිහා බැලුවම ඒක සැලකිල්ල ගත්ත එක ගැන අපි බොහොම සතුටු වෙනවා. विशाल ගාලු වරායේ නැංගුරම් ලා ඇති අවන්ගාඩ් නෞකාව රුපියල් මිලියන 35ක බැඳුම් කරයක් මත අදාළ සමාගමට මුදා හරින්නේයි ගල් මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළා. අදාළ නඩුව කැඳවූ අවස්ථාවේදී ගාල්ල ප්‍රධාන මහේස්ත්‍රාත් නිලුපුලී ලංකාපුර මෙනවේ නියෝග කළේ නෞකාව විකිණීමක් හෝ කැබලි කිරීමක් සිදු කරන්නේ නම් ඒ පිළිබඳ අධිකරණයේ දැනුවත් කළ යුතු බවයි. මෙම නඩුව සම්බන්ධ තීන්දුව 23 වන දින ලබා දීමට නියමිතව තිබුණද අපකරයක් මත නැව ලබා ගැනීමෙන් සමාගමට අවාසියක් සිදු වන බවට අවන්ගාඩ් සමාගම වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරු ප්‍රකාශ කිරීමත් සමග තීන්දුව ලබා දීම අද දිනට කල් තැබුණා. වෛද්‍ය ප්‍රතිකාර ගැනීමට මාස 3ක කාලයක් විදේශ ගත වීමට අවසර ඉල්ලා හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ගොනුකල මෝසම අද කොළඹ මහාධිකරණයේදී කැඳවනු ලැබුවා. එෙහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා ඉල්ලා සිටියේ හිටපු අමාත්‍යවරයාගේ සෞඛ්‍ය තත්ත්වය සම්බන්ධයෙන් අධිකරණ වෛද්‍ය වාර්තාවක් කැඳවිය යුතු බවයි. අදාළලීමට අවසර ලබා දුන් විනිසුරුවරයා මෙම නඩුව ලබන මාස 7 වෙනිදා දාට කල් තැබුවා. වෛද්‍ය පරීක්ෂණය සඳහා යන්න අවසර ඉල්ලුවා ඒක ගැන සලකා බැලීමට දාලා තියෙනවා. ඔබතුමා මේ වෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකත්වය දරනවද? නෑ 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 දැන් මම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මං හිතන්නේ සීයේ අභිභායිද. හැබැයි ඒ කට්ටිය ඔක්කොම එන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීකම විසිරවපු දාට තමයි. දැන් මම කරදර කරන්නේ නෑ. ඒ කට්ටිය අනිත් පැත්තට ඕනේ ඒවා කරන්න යන්නේ නෑ. අපි බොහොම කල්පනාවෙන් වැඩ කරන්නේ. එක්සජාතින්ගේ මානවහිමිකම් කොමසාරි සෙයිද් රාද් අල් හුසෙයින් කුමරු මෙරටට පැමිණීමට කෙරෙහිව එක්සජාතින්ගේ මෙරට කාර්යාලයේ ඉදිරිපිට මහජන පීඩාවක් සිදු වන අයුරින් උද්ඝෝෂණයක් සිදු කිරීම සම්බන්ධයෙන් යාදක නිදහස් පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා ඇතුළු 7 දෙනෙකුට එරෙහි නඩුව අද කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේදී විභාගයට ගෙනුණා. නඩු විභාගයේ යළි ලබන වසරේ පෙබරවාරි 8 වන දිනට කල් තිබුණු අතර පසු විමල් වීරවංශ මහතා මාධ්‍ය වෙත අදහස් පළ කළා. අපට වාර්තා වෙලා තියෙන විදිහට මේ ආණ්ඩුව පළාත් පාලන මැතිවරණය ළඟපාතක තියෙන තත්වයක් නැහැ. ප්‍රාදේශීය සභා නැතුව ආණ්ඩුව හිතනවා නගර සභා වලින් යම් කිසි ප්‍රමාණයක් දිනා ගන්න පුළුවන් වෙයි කියලා. ඒ නිසා නගර සභා වල පමණක් ඡන්දය තියන්න ලබන වසර ඇතුළත කටයුතු කරනවා කියලා තොරතුරු තියෙනවා. ඉතින් මොන මැතිවරණේ ආවත් ජනමත විචාරණයක් වෙන්න පුළුවන්, පළාත් පාලන මැතිවරණයක් වෙන්න පුළුවන්. ලබන අවුරුද්ද ඉතාම තීරණාත්මක වැදගත් අවුරුද්දක්. ඒ නිසා ඒ එන ඕනම මැතිවරණයකට සංවිධානාත්මකව අභියෝගයට ගැළපෙන ආකාරයට මුහුණ දෙන්න ඒක විපක්ෂයේ ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රී කණ්ඩායම ඇතුළු ඒ සියලු දෙනාම අලුත් පක්ෂයත් ඇතුළත්ව ඒකාබද්ධව ක්‍රියාත්මක වේ. මෙතර ව්‍යාජ ලේඛන ඉදිරිපත් කරමින් සකස් කරන ලද විදේශ ගමන් වලපත්‍රයක් ළඟ තබා ගැනීමේ චෝදනාව සම්බන්ධයෙන් ශෂී විරවංශට එරෙහිව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ගොනුකළ නඩුව කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයේදී අද යළිත් විභාගයට ගෙනුණා. එෙහිදී නඩුවේ සාක්ෂිකරුවන්ට සිතාසෙ නිකුත් කෙරුණේ ලබන වසරේ පෙබරවාරි 8 වන දින අධිකරණ හැමුවේ පෙනී සිටින ලෙසයි. නියෝජ්‍ය අමාත්‍ය රංජන් රාමනායක මහතා විසින් තමන්ට අපහාස කළ බවට චෝදනා කරමින් දකුණු පළාත් සභා මන්ත්‍රී ඩීබී උපුල් මහතා ගොනු කර තිබුණ නඩුව කොළඹ දිසා අධිකරණයේදී අද කැඳවා තිබුණා. මේ යහපාලන රජයේ බලයට පත්ුනේ බොරු කියන. ඒ බොරු කිය ප්‍රධානීෙක් හැටියට රංජන් රාමනායක ඇමතිතුමා මත විරුද්ධව බොරුවක් කිව්වා. මම ඒකට අධිකරණයට ඇවිල්ලා තියෙනවා. මම විශ්වාස කරනවා වැඩි කලක් නොගිහින් මේ බොරු කියන එකට නිසඳනුවන් ලැබෙන්නේ. පළාත් සභාවේ ඉන්න මන්ත්‍රීවරයෙක් ගන්න පළවෙනි සමාජිකත්වයේ ගන්න බලාපොරොත්තු වෙනවා.